අයිබෝන් ආමකතුල ඉන්න Geek ස්කූල් YouTube channel එකකින් එන SQL lesson series එකේ 4 වෙනි වීඩියෝ එකත් එක්ක අද අපි කතා කරන්නේ කොහොමද table එකක් create කරන්න කියලා. table එක මම කලින් lesson එකේදී කතා කරපු විදිහටම database එකක් කියන table කිහිපයක එකතුවක්. ඒ කියන්නේ එක database එකක් කියන්නේ tables අර උදාහරණයක් විදිහට අපි මුලින්ම කතා කරපු e-commerce උදාහරණේ මම කතා කරා orders කියලා table එකක්, user table එක, ඒ වගේ product table එක. මේ tables ඔක්කොම එකතු කරලා දැක්කර මුළු layout එකම ඒ relationships ඒ ඔක්කොමත් එක්ක මේ තියෙන layout එකට අපිට කියන්න පුළුවන් database එකක් කියලා. කලින් lesson එකේ අපි කතා කරනවා මතකෙදි create database සාවාට කැමති නමක් දීලා මේ විදිහට අපිට පුළුවන් database එකක් create කරන්න. දැන්ටපත් එහෙම database එකක් create කරලා නැත්තම් ඒනෝට පෙන සයිට් එකේ ඒ database එක create වුණා. දැන් මම ඕනනම් අර මම කලින් කිව්ව විදිහට show databases දැම්මට පස්සේ මට මෙතන පැහැදිලිවම බලා ගන්න පුළුවන් මගේ database එක list කරලා තියෙනවා. ඔයගලට පෙනේ මෙන්න මේ විදිහට පෙන්වනවා. right ඒක අපි කලින් lesson එකේදී කතා කරා. දැන් තියෙන්නේ අපි table එකක් create කරන්න. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි ඇත්තටම ඉන්නේ SQL වලනේ. ඒ කියන්නේ අපි SQL කියන්නේ අපි ඒ කියන්නේ SQL වල කියලා අදහස් කරේ අපි SQL type කරන තැන ඉන්නේ. SQL කියන්නේ එක්තරා විදිහට language එකක්. එතන අපි database එක create කරාට සමාන table එකක් create කරාට මේ table එක ඇත්තටම කොහෙද create වෙන්නේ කියලා කිසිම idea එකක් නැහැ. ඒක නිසා මුලින්ම අපි එක database එකක් use කරන්න ඕනේ. කිව් එක තේරුම් නැතව දන්නවා මගේ PHP myadmin එක ඇතුලේ මේ වෙද්දි databases පහක් තියෙනවා. ඒකෙන් එකක් තමයි අපි දැන් කතා කරපු SLGS කියන අපි දැන් හදපු database එක. හැබැයි මම මෙතනදී කිව්වොත් අලුතෙන් table එකක් create කරන්න කියලා ඔයාලට තේරෙනවා මොන database එකද කියලා දන්නේ නැහැ. අපි SLGS එක ඇතුළට ගිහිල්ලත් නැහැ. අපි මුලින්ම කරන්නේ SLGS ඇතුළට යන එක. ඒකට මම use කරනවා use කියන වචනේ. මම කලින් කිව්ව විදිහට අපි සාමාන්‍ය සම්මතයක් විතර capital වලින් මේක type කරන්නේ use SLGS. මේක තමයි පළවෙනි step එක. දෙවෙනියට තමයි අපි අපේ table එක create කරන්නේ. සුපුරුදු පරිදි අපි අර database වගේම තමයි create table. හරි. create table. දැන් අපේ table එකේ නම දාන්න ඕනේ. මම උදාහරණයක් විදිහට අපි හදමු e-commerce table එක. එහෙම නැත්නම් අපි user table එකක් හදමු. create table users. users තමයි මම ගන්න table එකේ නම. හරි. දැන් මම කරන්න යන්නේ මේ table එකේ ඇතුලේ මට දාන්න ඕනේ දේවල් ටික සඳහන් කරගෙන යනවා. සරලව මට මුලින්ම ඕනේ customer ID එක. එහෙම නැත්නම් user ID එක. මම නිකන් සරලව ID කියලා අරගන්නම්. මට ID එකක් ඕනේ. හරි. ID එකක් කියන්නේ මම ඒක integer එකක් අරගන්නේ. හරි. මොනවද මේ integers කියන්නේ කියලා අපි කතා කරලා ඉමු. හරි. අපි use කරන විවිධ data types programming වලදී සරලවම අපි number එකක් දාන්න පාවිච්චි කරනවා integer කියන data type එක. මේක නිකන් නමක්. හරිද? integer කියන ඒවා අපිට 1 2 3 4 ඒ කියන්නේ පූර්ණ එහෙම නැත්නම් දශම සංඛ්‍යා නැති පූර්ණ සංඛ්‍යා අපිට use කරන්න පුළුවන්. ඍණ 1 ඍණ 2 ඍණ 3 ඒ වගේම 1 2 3 4 5 100 1000 ඕන ගණක් use කරන්න පුළුවන්. මේ data type එක හඳුන්වනවා integer කියලා. ඒක නිසා සරලව මම මෙතන integer කියන එක කැටි කරලා int කියලා සඳහන් කරනවා. සඳහන් කළා මට මේක කොච්චර ප්‍රමාණයක් කොච්චර ලොකු දෙයක්ද මම මෙතන use කරන්න කියලා දාන උදාහරණයක් විදිහට මම 11 වගේ ගානක් මෙතන දැනට use කරනවා. මම explain කරගෙන යන්න. දෙවෙනියට මම දන්නවා name එක user ගේ නම. ඒකට මම name කියලා එකක් අරගන්න. name එකට මම සාමාන්‍ය use කරන්නේ වාචා කියන data type එක. වාචා කියන්නේ text එකක් කියන එක. මම මෙතන අරගන්නවා උදාහරණයක් විදිහට අපි 32 වගේ එකක් අරගමු. ඕගොල්ලන්ට කැමති value එකක් දාන්න. මේවා ගැන අපි ඉස්සරහට කතා කරනවා. ඒ වගේම මට ඕනේ අපේ user ගේ අපි මෙතන ගමු නැත්නම් first name එක. ඒ වගේම මම අරගන්නවා last name එක. දැන් ඔයාලට තේරෙනවනේ මේ මොනවද අපි කරන්න කියලා කලින් හදපු වගුවේ එක එක fields අපි අරගන්නේ. මේ අතර තිබිච්ච දේවල්. ඔයගොල්ලෝ දකින්න ඇති. එතකොට last name එකත් මම අරගන්නවා වාචා 32. හරි. ඊළඟට මම අරගන්නවා user ගේ අපි හිතමු අපි දෙනවා registration number එකක්. ඒ number එක නිකන් හිතන්න මේ වගේ number එකක් SLG 1.0.8 වගේ එකක්. හරි. මම මෙතන use කරනවා අපි හිතමු අපි registration reg number කියලා වගේ දාමු. මේකට මම use කරනවා cha කියන data type එක සහ 7 මම මෙතන use කරනවා. හරි. මම explain කරන්න මම දන්නවා මේක පොඩක් confusing කියලා. right. ඊළඟට මම අරගන්නවා phone number එක. phone number එකට මම use කරනවා integer එකක්ම. integer එක අපි 11 වගේ අරගමු. ඊළඟට අපි දැනට ගත්තා user එකෙන් ID එක. ඒ කියන්නේ මේක නිකන් basic ID එකක් අපි. ඒ වගේම first name එක, last name එක, registration number එක, phone number එක. ඊළඟ අරගන්න age එක. අපි age එකත් int එකක් විදිහට අරගමු. මෙතනත් මම value එකක් නිකන් roughly දෙන්නම් අපි දෙකක් වගේ.
හරි මෙතන ඔක්කොම ඉවර නම් අවසාන මේ කමාව දාන්න එපා. අපි ඊළඟ ලයින් එකට ඇවිල්ලා මේ වරහන මෙතන පටන් ගත්තේ වරහන මෙතනින් අවසන් කරලා අවසානට වැදගත්ම දේ තිතයි කොමාවයි පාවිච්චි කරන්න ඕනේ. මම මේක ගැන විස්තර කරන්න මම මේක පොඩ්ඩක් කොපි කරගන්නම් ඒක නිසා මම මේක කෙලින්ම මෙතන go කියන බටන් එකට ප්‍රෙස් කරනවා. අපි හරියට කරා නම් ඔයාලට පේන්න ඕනේ මේ විදිහට සාර්ථකව අපේ query එක execute වෙනවා සහ SLGS එක දැන් මම මේක තමයි කිව්වේ PHP admin තියෙන නිසා අපිට ගොඩක් පහසුවෙන් ගිහිල්ලා visually බලන්න පුළුවන් ඇත්තටම අපි කරපු දේ මොකක්ද කියලා. SLGS කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් දැන් users කියලා table එක මේ විදිහට තියෙනවා. මේ users කියන table එකේ structure එක දිහා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් අපි හදපු table එකේ නම ඒ වගේම මොනවද පාවිච්චි කරපු data types කියලා අපිට බලා ගන්න පුළුවන්. right. එතකොට ඔයාලට තේරෙනවා ඇති සරලවම මේවට පාවිච්චි කරපු data types වෙනස්. දැන් උදාහරණයක් ID එකට මම use කරේ integer කියන එක. integer එහෙම නැත්නම් int. මේ int එකක් use කරන්න මාර කලින් කිව්ව විදිහට number එකක් store කරන්න. ඕනම number එකක්. ඒ වගේම float double වගේ ඒවා use කරනවා දශම සංඛ්‍යා store කරන්න. last name එක සහ first name එකට මම අරගත්තේ වාචා කියන එක. මේකම තමයි අදහස් කරන්නේ ගොඩක් programming languages වල string කියන එකකින්. වාචා එක පාවිච්චි කරන්න අපි යම්කිසි text එකක් store කරන්න. 32 වගේ value එකක් දීලා තියෙන්නේ මේක store කරන්න පුළුවන් ප්‍රමාණය. ඒ කියන්නේ අදාළ ගත data type එකත් අනුව මේක වෙනස් වෙනවා. නමුත් කොච්චර length එකක්ද අපිට basically මේක use කරන්න කියන එක. reg number එහෙම නැත්නම් registration number එක. මම දන්නවා මේක ඉලක්කම් 7ක එකක් තමයි අරගන්නේ කියලා. මම ඔයගොල්ලන්ට කලින් පෙන්නුවා. අපි SLG 1007 මේ වගේ විවිධ numbers අරගන්නවා කියලා. ඔක්කොම එකතු කරාම 7ක්. මේ ඡායකයි වාචාය කියන basically දෙකෙන්ම එකම දේ තමයි වෙන්නේ. දෙකෙන්ම අපි text එකක් වගේ දෙයක් වුණා save කරගන්න පුළුවන්. හැබැයි ඡා කියන්නේ specifically අපි අරගන්නේ 7ක් characters use එකකින්. එතනින් එහාට આવොත් අපිට error එකක් එනවා. උදාහරණයක් විදිහට ඡා 7 කියලා දැම්මොත් characters 7ක් input කරන්න දෙනවා. basic මම මේ සරල අදහසක් කියන්නේ. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි computer එකේ එහෙම නැත්නම් මේ program එකේ memory එක මෙයා මේ තියෙන ඒ කියන්නේ 7කට reserve කරලා ඉවරයි මේ වෙද්දි. ඒක මෙහෙමයි. දැන් අපි හිතමුකෝ දැන් වාචායක ගනිද්දි වාචාක 32 කියලා කිව්වට ඇත්තට මෙතන අපි මෙහෙම හිතමු numbers එන්න පුළුවන් spots 32ක් යා reserve කරන්නේ නැහැ ඇත්තටම memory එකේ. එතකොට වාසිය තමයි වාචායකකට හදිසි හිතනවා දැන් අපි ඡායකකට 32ක් දැම්ම කියලා. ඡා 32 දැම්මොත් එයා 32ක් places reserve කරගන්නවා memory එකේ ඒ දේවල් store කරන්න. එතකොට එතන සමහරකට එක character එක වෙන්න පුළුවන් තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලට තේරෙනවා අර 31ම අපරාධ කියලා. මේ වාචා කියන එක flexible. ඒ කියන්නේ මෙයා මෙහෙම specifically memory එකේ space එකක් එයා සකස් කරගන්නේ නැහැ. මේක නිසා memory එක save කරගන්න ඊටදී උදව් වෙනවා. නමුත් අපිට මෙතනත් සරලවම වාචා 7 කියන එක use කරන්න තිබුණා. නමුත් මම එහෙම නොකරන්න මට මේක explain කරන්න ඕනේ මේ දෙකේ තියෙන වෙනස මොකක්ද කියලා memory allocation එකක් කියලා මේකට කියන්නේ. යම්කිසි විදියකට ඡා කියන එකේ memory එක create කරලා allocate කරලා ඉවරයි. ඒක නිසා හදිස්සියවත් නිකමට හරි 7ක් use වෙන්නේ නැති එකක් නම් ඒක සෑහෙන අපරාධයක් වෙනවා. ඒ වගේම 7කට වඩා වැඩි ගණක් ගන්නෙත් නැති නිසා සමහරක් වෙලාවට යම්කිසි දේවල් strictly අපිට database එකට ඇතුල් කරන්න නැත්නම් දැන් උදාහරණයක් විදිහට මෙතන registration number එක අනිවාර්යයෙන්ම ඉලක්කම් 7යි. 7කට වඩා වැඩි එකක් දැම්මොත් මේකට ඇතුල් කරගන්න එපා කියන එක තමයි basically මෙතනින් කියන්නේ. අනිවාර්යයෙන්ම අපි spaces 7කට විතරයි මෙතන set කරලා තියෙන්නේ. එතකොට මේ අනුව ඊළඟට අපි ඔයගොල්ලන්ට තේරෙන අනිත් දෙක නම් phone number එක integer එකක් අරගත්ත 11ක ඒ වගේම age එක integer එකක් කරගත්ත දෙකක. ඉතින් ඔයගොල්ලන්ට කැමතිද මේ data type වෙනස් කරන්න පුළුවන්. මට basic idea එකක් දෙන්න ඕන නිසා සමහර දේවල් මම මේ කතා කරන උදාහරණ එච්චර sense නොවෙන්න පුළුවන්. නමුත් basically මට ඔයගොල්ලන්ට understanding එකක් දෙන්න ඕන නිසා මේ data type මම හදලා දැම්මේ. නමුත් ඔයා හදද්දී ඔයාට අවතින requirement එකට ඔයාට තියෙන අවශ්‍යතාවයට ඔයාට ඕන විදිහට මේ data type වෙනස් කරන්න පුළුවන්. වැදගත් දේ තමයි ඔයා විවිධ දේවල් තියෙනවා. දැන් උදාහරණයක් විදිහට decimal වගේ දේවල් තියෙන දශම සංඛ්‍යා අපි දාන්න. ඒ වගේ float double වගේ දේවල් use කරනවා. ඒ වගේ boolean කියලා data type එකක් තියෙනවා. true false වගේ දේවල් store කරන්න. ඒ වගේම අපි දැන් මෙච්චර වෙලා කතා කරා strings integers ඒ වගේම float double decimal වගේ දේවල් ඒ වගේම තව මේක ඇතුලේ ගොඩක් දේවල් තියෙනවා big int කියලා කියනවා tiny int කියලා කියනවා මේක ගොඩාක් data types තියෙනවා. නමුත් basically තේරුම් ගන්න මම කලින් කිව්ව විදිහට basically තනි අකුරක් store කරනවා ගොඩක් වෙලාවට ඡා කියන එක use කරන්නේ. ඒ වගේම text එකක් store කරනවා ගොඩක් වෙලාවට වාචා කියන එක use. ඒ වගේ අපි යම් සංඛ්‍යාවක් store කරනවා අපි use කරන්නේ int කියන එක. ඒ වගේම decimal කියන එක හෝ එහෙම නැත්නම් float double වගේ ඒවා use කරනවා දශම සංඛ්‍යා වලට. ඉතින් ප්‍රධාන විදිහට මේ වගේ data types අපිට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මේක තමයි මම දැන් අර කලින් කිව්වා මම මේක copy කරලා අරගන්නම් කියලා. මම මෙන්න මෙහෙම එකක් තමයි කලින් use කරේ. මේකේ මුලින්ම use SLGS කියන එකේ මම කිව්වා මම පාවිච්චි කරන්නේ SLGS කියන database එක කියලා. අපි කලින් create කරපු database එක. ඒකේ create කරන table එකක් users කියන එක තමයි table එකේ නම. ඔයගොල්ලෝ පේනවා SLGS එක ඇතුලේ users කියන table එකක් create කරලා තියෙන්නේ. ඒ table එකේ තියෙන field එකින් එක නම් ටික මම මෙහෙම දීගෙන ගියා. ඒ වගේම
ඒවේ තියෙන ඩේටා ටයිප්ස් ටික මම විස්තර කරගෙන ගියා. ඊළඟ ලෙසන් එක අපි කතා කරනවා. මෙතනට අපි තව දේවල් ඉස්සරහට ටයිප් කරගෙන යන්න පුළුවන්. ඒ දේවල් ගැන අපි ඉස්සරහට කතා කරනවා. now basically අපිට මේ විදිහට table එක create කරන්න පුළුවන්. මෙතන ප්‍රධාන පේලි දෙකයි. ඕගොල්ලන්ට මේක දෙවෙනි පේලට කඩන්න ඕනි කියලා නීතියක් නෑ. ඕගොල්ලන්ට මෙහෙම උනා ටයිප් කරගෙන යන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම මෙහෙම දෙවෙනි පේලට කැඩුවේ පිළිවෙලක් එන්න ඕන නිසා මේවා separate කරන ක්‍රමාවලින්. එතන basically මෙතන පේලි දෙකයි අතරම තියෙන්නේ. මේක එක පේලියක්. මේක එක පේලියක්. පේලිය අවසන් කරද්දී විතරක් අපි තිතයි කොමා එහෙම නැත්නම් semicolon එක use කරනවා. ඉතින් මම හිතනවා ඔයාලට idea එකක් නැති කියලා tables create කිරීම ගැන. ඉතින් මේ වීඩියෝ share කරනවා දැනගන්න ඔයගොල්ලෝ subscribe කරන්න SQL Geek school එකට අපි ඊළඟ lesson එක හැම වෙලකම ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.